අද ලියන්න එහෙනම් මාතෘකාව ප්‍රධාන මාතෘකාව PHP මගින් දත්ත සමුදාය කළමනාකරණය කිරීම. ප්‍රධාන මාතෘකාව PHP මගින් දත්ත සමුදායක් කළමනාකරණය කිරීම. හරි. ඊළඟට පළවෙනි අංක 1 කියලා දාලා ලියන්න HTML ෆෝරමයකින් දත්ත සොයා ලබා ගැනීම. HTML ෆෝරමයකින් දත්ත සොයා ලබා ගැනීම. හරිනේ හරි. ඊළඟට මෙන්න මේ get සහ post යන විධාන දත් එකතු කිරීම සඳහා පාවිච්චි කරනවා කියලා ලියන්න ඕන. get එකේ security එක අඩුයි post එකේ තමයි security එක වැඩි. ඒ කියන්නේ දැන් ඔයාලගෙන් කවුරු හරි ඉල්ලනවා නම් bank details සම්බන්ධව ඒ වගේ මොනවාද මේ password ඒ සම්බන්ධව ඉල්ලනවා නම් කවුරු හරි ඔයාලා බලන්න ඕනේ ඒක post වලින්ද හැදිලා තියෙන සාමාන්‍ය post වලින් තමයි මේ වගේ දෙයක් හදන්න හේතුව තව කෙනෙක්ට ගන්න බැරි වෙන්න. get වලින් හදපු එකක නම් සාමාන්‍යයෙන් අර අපෙන් අහන්නේ නැහැ. ඔයාලගේ මෙන්න මේ method එකට තමයි get the post ද කියලා දෙන්නේ. හරි? අහන්නේ මොනවාද ඔයාලගේ bank documents වල details නේද? ඊළඟට කොහොමද online ඉන්නවා නම් ඒකේ pin number එක එහෙම අහන්නේ නැහැ සාමාන්‍යයෙන්. password එක නේද? username එක ඒ වගේ දෙයක් මේ post method එකෙන් තියෙන ගුණ වල අහනවා. method එක දාන්නේ අපි from action එක දීලා welcome php. මතක ඇති from ගැන කතා කරා ගොඩක්ම කතා කරා. හරි? ඊළඟට method එක දෙන්නේ මේ විදියට. හරි මෙතන post හරි get හරි දෙන්න පුළුවන්. හරි. ලියන්න මෙහෙම $mark get සහ $mark post විධාන දත්ත එකතු කිරීමට භාවිතා කරයි. $mark get සහ $mark post යන විධාන දත්ත එකතු කිරීමට භාවිතා කරයි කියලා ලියලා මේකේ මෙන්න මේ පේළිය ලියලා highlight කරගන්න පුළුවන් නම් හොඳයි. හරි. හරි.
හරි නේද? හරිද මල්ලි? හරි. ඊළඟට මේ බලන්න ඉහත කේතේ ක්‍රියාත්මක කිරීමෙන් පසු අදාළ ශේෂ්ත්‍රවලට සම්පූර්ණ කළ තොරතුරු welcome.php වෙත ඇවීම සඳහා මෙන්න http post method යොදා ගැනීම. හරි ඔව්. අපි post method එක දැම්ම methods කියලා නේද? post එක දැම්ම. ඉකෝ විධානය සමග විචල්යන් ඇතුළත් කිරීමෙන් ඇතුළත් කළ හැකි දත්ත ලබා ගත හැකිය. ඉකෝ විධානයෙන් වෙන්නේ ඔයාලා දන්නවා print එකට සමාන කාර්යයක්. හරිද? හරි. මේ බලන්න php echo කියලා sports name කියලා අරගෙන තියෙනවා. එතනට තමයි නම ආදේශ කරගන්නේ. bar tag එකකින් ඔයාලා දන්නවා වෙන්නේ break වෙන එකක් නේ. line එකක් break වෙනවා. ඊළඟට අහනවා email address is කියලා. හරි මේක පෙන්නනවා. ඊළඟට ඔයාලා ඒකටත් දෙනවා email address එක. ඒකත් මොනවාද? post විධානය මගින්මයි ගන්නෙ. නේද? එතකොට ආරක්ෂිතයි නමත් ගන්න post විධානය මගින්. හරි. මේකත් ලියා ගන්න. ඔය කෝඩ් එක. මේ ක්‍රියාවලියට නම් post method එක වෙනුවට get එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ sensitive දත්ත පාවිච්චි කරලා නැහැ. sensitive දත්ත කියන්නේ කෙනෙක්ට හානියක් වෙන්න පුළුවන් දත්ත මෙතනදී පාවිච්චි වෙලා නැති නිසා. හරි. ඊළඟට අංක එක මාතෘකාව යටතේ තමයි දත්ත ලබා ගැනීම කතා කරන්නේ. දැන් අංක දෙක මාතෘකාව ලියන්න සේවාදායක පරිගණක හා සම්බන්ධ වීම සර්වර් කම්පියුටර්ස් එක සම්බන්ධ වෙන එක. හරි. මේ බලන්න මෙතන තියෙනවා ඔයාලා මේක දැක ගමම දන්නවා ඩොලර් මාක් එකකින් පටන් ගන්න තියෙන විචාල්‍යයක් නේ. මේ විචාල්‍යයට local host කියන එක ආදේශ කරගෙන තියෙනවා. username මේ විචාල්‍යයට ආදේශ කරගෙන තියෙනවා username කියන එක. ඒ කියන්නේ ඇතුලේ ගබඩා වෙන්නේ මෙන්න මේක. මේ අගය. මේකේ ගන්න අගය. password වලත් එහෙම තමයි. ඊළඟට ඔන්න කනෙක්ෂන් එක ක්‍රියේට් කරන විදිය ලියලා තියෙනවා. දැන් ඔයාලගෙන් නම් මේ වගේ දෙයක් අහන්න පුළුවන් කොහොමද කනෙක්ෂන් එකක් ක්‍රියේට් කරන්න කියලා. හරි. scon equal mysqli dash mark එකක් දාලා connect කියලා දාලා අන්න දැන් මේ ටික ලියාගෙන යන්න තියෙන්නේ. මෙන්න මේ server name, username, password. ඒ වෙලාවේ දීලා තියෙන්නේ මොනවාද? අන්න ඒ ටික වරහන් ඇතුළට දැම්මම හරි. හරි මේක මතක තියාගන්න මේ විදිහට ලියනවා කියලා මතක තියාගන්න මෙන්න මේ ටික මතක තියාගන්න ඊළඟට කනෙක්ෂන් එක චෙක් කරන්නත් එපයි එහෙම නිකන් හදලා දාලා බෑනේ නේ අපි උනත් චෙක් කරලා බලනවා මේක වැඩද මේක වැඩ නැද්ද කියලානේ හරි එතකොට බලන්න මෙතනදී කනෙක්ෂන් එක චෙක් කරන if කියන කන්ඩිෂන් එක අරන් තියෙනවා if ඊට පස්සේ විචාලයක් අරන් තියෙනවා sorry විචාල නෙවෙයි මෙන්න මෙතන තියෙන එකනේ ගන්නෙ හරි මෙතනට ගන්නදී මෙන්න මේ හර්ෂාදී ලකුණත් එක්ක අනිවාර්යෙන් ගන්නවා හරි මේක තෘප්ත වෙනවා නම් මේ කොන්දේසිය සත්‍ය නම් මෙයා මොකද කරන්නේ අවුට්පුට් කරනවා කනෙක්ෂන් ෆේල්ඩ් කියලා හරි එහෙම නැත්නම් මොකද else එහෙම නැත්නම් connected successfully කියලා පෙන්නුම් කරනවා හරි මේකෙන් ඔයාලගෙන් අහනවා නම් දැනට අහන්නේ මෙන්න මේක පොඩ්ඩක් highlight කරලා ලියා ගන්න කොහොමද create කරගන්නේ connection එකක් check කරගන්න මේ විදියට හරි if එකත් එක්ක condition එක ඔය විදියට හරි ඔය ටික ටග් ගාලා විනාඩි 2ක් ඇතුළත ලියා ගන්න
මට හෙට කැම්පස් එකේ එක්සෑම් එකක්. මේ ඒ නිසා තමයි මේ අද රැයට බොහෝ දුරට මේ අපේ HOD head of the department එයා මේ මීටින් එකක් ගනිවි. ඒ නිසා තමයි කොකරත් කියලා මුලින් කරේ. කියන්න බෑ. ඉතින් ඒගොල්ලෝ වෙලාවක් හරියටම කියන්නේ නැහැ. එක වෙලාවට ගන්නවා. ඒ නිසා ඉතින් මම කරන්න හිතේ ක්ලාස් එක කලින් කැම්පස් භාග අමාරුවෙන් ඒ ලෙවල් වලට වඩා. ඉංග්‍රීසි මීඩියම් එක යන නිසා අර ප්‍රශ්න තේරුම් ගන්නත් ඕන. හරිද? එතකොට දැන් සිංහලෙන් දෙන්නේ ඒ ලෙවල් නම් ප්‍රශ්න තේරුම් ගන්න දෙයක් නැහැ. තේරෙනවනේ. ඒකට උත්තරේනේ හොයාගන්න ඕන. අරකේ කොහොමද ප්‍රශ්න තේරුම් ගන්නත් ඕන. මොකද අර සමහර දේවල් මේ එක්සෑම් එකේදී වටෙන් කියලා තියෙනවා. කෙලින්ම කියන්නේ නැහැ. ඉංග්‍රීසි වලින් වටෙන් කියනවා. හිතන්නකෝ. සිංහලෙන් වටෙන් කියන දේ තේරුම් ගන්න චුට්ටක් අමාරු වෙලා ඉංග්‍රීසි වලින් වටෙන් කියන දේත් තේරුම් ගත්තේ. හරි මේ අර එහෙම තියෙනවා ඉතින් තැන් මේ අමාරුමයි කියන්නත් බෑ හේතුව ඒකට ඔයාලා කැම්පස් එන එකක් නැහැ මම දන්නේ කැම්පස් යනක එක්සෑම් තියෙනවා කියලා කැම්පස් එක ඇතුලේ ඊට පස්සේ තමයි දැනගත්තේ මේ ඉංග්‍රීසි වලින් ඉතින් ලියන්නත් තියෙනවා අසයින්මන්ට් කරන්න තියෙනවා ලේසි නෑ ඉතින් ඇත්තට ඉතින් ඒ අවුරුදු ගාන ගෙවා ගන්න ඕන කොහොම හරි ඉතින් වැඩ කරන්න අනාර තවලා කියන්නේ කැම්පස් ජීවිතය උඩයි කියලා. ඒක තමයි කියන්නේ අපිත් ඔකට රැවටුණානේ. ඔයා ඇවිල්ලම් බලන්න ඕන මල්ලි. ඊට පස්සේ හිතනවා සුන්දරද නැද්ද? සුන්දර වැඩක් තියෙනවා ඉතින්. හරි මොකක් හරි ෆන්ක්ෂන් එකක් DJ පාටියක් තිබ්බොත් මොන හරි පාටි තිබ්බොත් ඇත්තටම ෂෝක්. හරි දැන් ඉතින් කොරෝනාත් එක ඒවත් නැහැනේ. මේ දැන් තියෙන්නේ පාඩම් කරන්න විභාග ලියන්නයි විතරයි. ඊළඟට ෆීල්ඩ් ට්‍රිප් එකක් යනවා. ඒකට ඉතින් හොඳයි ඒ පැත්තෙන්. දැන් ඉතින් ෆීල්ඩ් ට්‍රිප් නෑ මොකුත් නෑනේ. මේ දැන් තියෙන එක්සෑම් කරන්නයි පාඩම් කරන්නයි ලෙක්චර්ස් යන්නයි තමයි. දැන් ලෙක්චර්ස් යන්නේ නැහැ. මෙහෙමයි සුන්දරයි කියන්නේ ඇයි දන්නවද? ඔයගොල්ලෝ කොහොම හරි තැනට තල්ලු කරන්න. අපිට කවදාවත් සර් කෙනෙක් කියලා නැහැ කැම්පස් එකේ එක්සෑම් එකක් තියෙනවා කියලා. ප්‍රොජෙක්ට් තියෙනවා කියලා කවදාවත් කියලා නැහැ. සර්ලා කියන්නේ සර්ලා ෆන් ගත්ත තැන. හරිද? මේ ඇත්තටම ෆන් ගන්න පුළුවන්. බැරි නෑ. මොකද ඒ ලෙවල් ළමයිට වඩා නිදහස කැම්පස් ළමයිට තියෙනවානේ. ඊළඟට කියනවා ගෑල් ළමයි සෙට් වෙනවා කියලා නේද? දැන් ගොඩාක් පිරිමි ළමයි කැමති ඒ පැත්තටනේ දැන්. ඒකත් මෙහෙමයි. ඉතින් ඒකත් දැන් අපේ බැච් එකේ ගත්තොත් එකම එක කෙල්ලයි කැම්පස් එකේ බොයි කෙනෙක් එක්ක යාළු. ඒ කියන්නේ මේ අපේ බැච් එකේ එක්කෙනෙක් එක්කම යාළු වෙලා ඉන්නේ. හරි සීනියර් අයලත් එක්කම යාළු වෙලා ඉන්නවා එක්කෙනෙක්. හරි ගෑල් ළමයි 6යි ඉන්නේ. පිරිමි ළමයි අනිත් ඔක්කොම 48ම පිරිමි ළමයි. මොකද මේ ටෙක්නොලොජි පැත්තනේ. හැබැයි BST ක්ලාසස් වල වෙනස්. හරි. නැත්තම් කැම්පස් ගම කෙල්ලෝ නැහැ කියලා හිතන්න එපා. BST ෆැකල්ටි පැත්තට ගියොත් ගෑල් ළමයි ඕන තරම් ඉන්නවා. ඒ පැත්තේ ආයෙත් පිරිමි ළමයි නැතුව ඉන්නේ. හරි. එහෙමත් තියෙනවා ඉතින්. මේ කොහොම තමයි ඉතින්. ගොඩක් අර මේ අපේ කැම්පස් එකේ ජූනියර්ස් නංගිලත් එක්ක කොකු ගහගෙන ඉන්නේ හරි අඩු ප්‍රමාණයක් ඉතින්. ඒක ඉතින් එක එක්කෙනා මත ඩිපෙන්ඩ් වෙනවා ඇති. මේ අපේ නම් ගොඩක්ම අර ඉස්කෝලේ කාලෙත් ඉඳන් තිබිච්ච ඒවා එහෙමනම් මේ කැඩිලා නෑ දැනට නම් කොහොම වෙයිද දන්නේ ඉස්සරහට. ඒ මොකක්ද දන්නවද එහෙම කැඩිලා නැත්තේ? ඇයි දැන් මීට් වෙන්නේ නෑනේ. මේ ඒක සමාජෙන් දුරස් කරලා තියෙන. ඒතකොට කොහොමවත් ගමේ ගර්ල් හරි ගමේ බෝයි හරි විතරයිනේ හම්බෙන්නේ. ඒක හින්දාත් දන්නෙත් නෑ නැත්තම්. අපි නම් ඉතින් අවුරුදු දෙකක් කැම්පස් එක ඇතුලේ හිටියනේ මල්ලි. හරි දැන් ඔය අලුතෙන්ම යන සෙට් එකේ ඉන්නවා. එතකොට කියන්න ඕනේ නෑ අන්තානට පායන සඳ කියන්න කියලා. හරිද? හේතුව ඉතින් අර ඇල මීට් වුණොත් නේ සාමාන්‍යයෙන් එහෙම දෙයක් ඇති වෙන්නේ දැන් මීට් වෙන්නේ නැහැ දකින්නේ කවුද කියලා දන්නේ නැහැ. ඒතකොට ඉතින් එහෙම දේවල් ඇති වෙනවා අඩුයි. ඒ නිසා මේ පැත්ත ගැන නම් ගෑල් ළමයි කියවන්න බය වෙන්න ඕනේ නැහැ. හරි. හරි නේද? ලියලා ඉවරයි නේද? ඔව්. නැත්තම් බලමින් ලව් ගැන කියලා දෙනවද? හරි. මෙම කේත ඛණ්ඩය ක්‍රියාත්මක වූවාම
සාදායක පරිගණකය සමග ඇති සම්බන්ධතාව විසන්ධි වී යයි ඊට පෙර සිඳලීමට මෙන්න මේක යොදන්න ඕනලු. S මේ ඩොලර් මාක් කෝන් චූටි ඉරි කැලක් දාලා greater than mark එක close. හරිද? මේ තියෙන මෙතන මේ හරි. ඒ කෝන් එකෙන් කරන්නේ මොකද? close මේ කෝන් එකෙන්ද ඒක මල්ලි මේ සාමාන්‍යයෙන් තියනවා ඒ විසන්නේ ඒක විචල්යක් වගේත් නෙමෙයි ඒකට කියන්න පුළුවන් කීවර්ඩ් එකක් මේක හැමෝමත් එක යනවා හරි ඒක හරියට නිකන් අර ඉකෝ කරනවා වගේ දැන් මේක ඇතුලේ ගබඩා කරගන්න නියතයක් වගේ අන්නෝ ගබඩා කරගන්න තියෙන්නේ හරි ඊළඟ ලියන්න මේක ලියමු නේ කේත ඛණ්ඩය ක්‍රියාත්මක වුවහම ලියන්න. කේත ඛණ්ඩය ක්‍රියාත්මක වුවහම සේවාදායක පරිගණකය සමග ඇති සම්බන්ධතාවය කේත ඛණ්ඩය ක්‍රියාත්මක වුවහම සේවාදායක පරිගණකය සමග ඇති සම්බන්ධතාවය විසන්ධි වී යයි. ඊළඟට මේක ලියන්න. ඊට පෙර සිඳලීමට කියලා ඔක ලියන්න. SQL වල බිග තේරුම ලියා ගන්න. structured හරි structured ඊළඟට query කියන්නේ විමසුමක් QUERY language LANGUAGE හරිද හරි structured query language කියන්නේ වරහන් ඇතුලේ SQL කියලා දාගන්න සිංහලෙන් කියනවා සිංහල නමත් අනිවාර්යෙන් ලියන්න. දත්ත සමුදාය වගු නිර්මාණය කිරීම හා ලියන්න. දත්ත සමුදාය වගු නිර්මාණය කිරීම හා කළමනාකරණය සඳහා ව්‍යුහගත විමසුම් කළමනාකරණය සඳහා ව්‍යුහගත විමසුම් බස භාවිතා කිරීම බස භාෂාව හරිද ඉවරයි නේද හරි නේද මල්ලි හරි හරි ඊළඟට හැඳින්වීම කියලා අනුමාත්‍රකාවක් දාලා චුට්ටක් හඳුන්වමුනේ ලියන හැඳින්වීම ලියන සම්බන්ධක දත්ත සමුදායක දත්ත සම්බන්ධක දත්ත සමුදායක සම්බන්ධක දත්ත සමුදායක දත්ත ගබඩා කිරීමට කමා ලබා ගැනීමට කමා කළමනාකරණය කිරීමට යොදා ගනු ලබන පරිගණක භාෂාවකි.
හරිද? හරි. හරි දැන් මේක ඇඳ ගන්න. මේ වගේ boxes වල පේනව නේද? SQL මේ මොනවද මේ ලියලා තියෙන්නේ? query B අකුරක් නෑ අන්තිමට. සිංහලෙන් කියනවා SQL විමසුම. ඊළඟට SQL language processor DBMS engine දිල්ෂාන් සර් ඔයගොල්ලන්ට කැම්පස් ජීවිතය ගැන කියනවාද? එහෙම කියන්නේ ඉඳලා හිටලා විනාඩියක් විතර කියන ඊට පස්සේ ආපහු කියන්නේ. ආ විනාඩියක් විතර කියන එච්චරයි. හැමදාම නෑ කියන්නේ. නෑ සර් ඉතින් කැම්පස් එන්නේ නෑනේ. එන්නේ නැතුව කියන්නේ දෙයක් නෑනේ. ඔය කියන්නා ලේවිය මේ කැම්පස් යන්න කියන විතරයි කියන්නේ. ඔව් ඉතින් අපි කැම්පස් යන එකෙන් ඒ කියන්නේ අපිට වැලියු එකක් ඇඩ් වෙනවනේ. අම්මලාට උනත් නම්බු නාමයක් නෙති. අනිත් එක ඇත්තටම මේ හොඳ සැලරි එකකට වැඩ කරන්න පුළුවන් වෙනවා. නිකන් සාමාන්‍ය කෙනෙක්ට වඩා ඇත්තටම ඩිග්‍රී එකක් තියෙනවා නම් වැලිඩ් එක වැඩිනේ. හරි. ওই විදිහට ඊතල ටිකකුත් දාගන්න පල්ලෙහාට ඇඳලා ඉවරලා ඉවරයි කියලා කියන්න. HTML ප්‍රශ්න එහෙම පාස් පේපර් වල තියෙන ඒවා බලන්න. මතකද එකපාරක් කරානේ එක ප්‍රශ්නයක්. ඒවා දැන් ඔයාලට කරන්න පුළුවන් මේ අන්තිම යන්නේ. දැන් මේ HTML පාඩම ඉවරයි. ඊළඟට database හරි මේ network පාඩම හරි පටන් ගන්න ඉන්නේ. network පටන් ගන්න එක හොඳයි නේ? ඔව් අර ඒකනේ අර ගණන් තියෙන අර ලොකු ඔව් ඔව්. ගණන් තියෙනවා. A level කාලේ A level කියන සීන් එකේ ඉන්නවා. කෙටියම කිව්වොත් එච්චරයි. ඒ කියන්නේ අපෙන් බලන්නේ ඇත්තටම අපේ knowledge එක මතකද කියලානේ. ඒ කියන්නේ අපි මේක ලියන ඒවා ඔක්කොම මතකද කියලා තමයි ඔය A level paper එකෙන් බලන්නේ. ඇත්තටම කිව්වොත් ඒක. සමහරවිට වැඩෙක් දක්ෂයෙක් ස්කිල් එකක් තියෙන කෙනෙක් නෙවෙයි වෙන්න පුළුවන් ලංකාවේ පළවෙනිය වෙන්නේ. හරි? අර කටපාඩම් කරන නෝනන් කැම්පස් එකේ කියන්නේ ගිරව දානවා කියලා. හරි? කටපාඩම් කළා කොහොම හරි මතක තියාගන්න. ඒක නේද ගෑල්ලම ගොඩක් කැම්පස් යනවා කියන්නේ. හේතුව ඒකයි. හරි? මේ ටෙක් වලින් නම් ගෑල්ලමනේ ගොඩක් කෙනෙක් පිරිමි ළමයිනේ. හරි අය කරන්නේත් වැඩි හරියක් පිරිමි ළමයි නිසා. හරිද? මේ ඔය ආර්ට් ෆැකල්ටි වල වැඩි වෙන්න හේතුවත් අර පාඩම් කරනවනේ යාලා ගොඩක් මතක තියාගන්න පුළුවන්. පිරිලයි පාඩම් කරනවා අඩුයිනේ. හරි? අන්න ඒක නිසා ඔයගොල්ලෝගේ knowledge එක හැමතිස්සෙම දැනුම කියන දේ නැවත නැවත අලුත් වෙනවා. දැන් ඔයා ගිය සතියේ මම හදපු ගාන මේ සතියේ හදන්න ආපහු. හරි? පුළුවන් ද බලන්න. පුළුවන් වුණත් හදන්න. හරිද? ඒක ඇත්තටම මේ හොඳ දෙයක්. ඒ කියන්නේ ඒක රිෆ්‍රෙෂ් වෙනවනේ දැන් අපි Python පාඩම ඉවර කරා. ඕගොල්ලෝගේ දැනුම ආය අලුත් කරන්න තමයි මම Google Classroom එකක් හදලා දැම්මේ ඒ ටික. හරි? ඕගොල්ලෝ කරන්න. එතකොට ඕගොල්ලන්ටමයි හොඳ. හරි? කරේ නැති වුණොත් ඒව අමතක වෙන්නේත් ඕගොල්ලන්ට. මම ඒ අමතක වෙන එක නැති කරන්න තමයි ඒක දැම්මේ. කරන පාඩක් නැහැ කට්ටිය. මේ හැබැයි ඔක එක්සෑම් වුණාට පස්සේ මතක් වුණාට පස්සේ වැඩක් නැහැ ඇත්තටම. එක්සෑම් වුණාට පස්සේ වෙන අපරාධේ අර වැරදි ටික කරගෙන ගියා නම් හොඳයිනේ කියලා. හරිද? එහෙම කරන්න එපා කරන්නම ඕනනම් කියන්නේ. හරි? හරි. එහෙනම් අපි ලියාගමු මෙහෙම SQL විධාන අනුමාතෘකාව SQL විධාන ලියන්න මෙහෙම සම්බන්ධක දත්ත සමුදායක දත්ත ගබඩා කිරීමට ලබා ගැනීමට
දත්ත සමුදායක දත්ත ගබඩා කිරීමට දත්ත ගබඩා කිරීමට ලබා ගැනීමට කළමනාකරණය කිරීමට යොදා ගනු ලබන විධාන වේ. හරිද? හරි. මෙහිමයි මේ පාඩමේ SQL කොටස සමහර වෙලාවට ඔයාලා ඉගෙන ගන්න ඊළඟ ක්ලාස් එකකින් කරන්න පුළුවන් ඩේටාබේස් පාඩමත් එක්ක. ඩේටාබේස් පාඩම කොහේ හරි ඉගෙනගෙන තියෙද? කොල්න පොඩ්ඩක් ඉගෙනනවා ඇත්තරයි. ඒක ගොඩක් නේ සාමාන්‍ය මුලට ඉස්සලා ඊට පස්සේ Python පටන් ගන්නවා. ඔව් ඩේටාබේස් පාඩමත් එක්ක තමයි ගොඩක්ම මේක යන්නේ. හරිද? දැන් මම මේ ඔයාලට HTML වලක් තියෙනවනේ චුට්ටක්. හරි. එතකොට චුට්ටයි ටච් වෙන්නේ. එතකොට සර්ල් එක කරන්නෙම නැත්තරම් දැන් මම මෙතනදී SQL එක ඔයාලට කරලා දාන්නම්. හරිද? එතකොට මම හිතනවා මේ එතකොට ඩේටාබේස් කරද්දි ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා. මොකද ලොකු අවුලක් වෙන්නේ නැහැ මේ HTML වලට පස්සේ මේ SQL ඉගෙනනවා කියලා. හරිද? හරි. ඒකේ විධාන ටික මතක තියාගන්න ඒ ටික පාඩම් කරන්න තමයි වැදගත් වෙන්නේ. හරි. අපි එහෙනම් ලියමු මෙම විධානයේ යොදා ගනු ලබන කාර්ය අනුව තියන්න. මෙම විධානයේ යොදා ගනු ලබන කාර්ය අනුව ආකාර 3කට වර්ග කළ හැකිය. ආකාර 3කට වර්ග කළ හැකිය. තුනක් නෙමෙයි සෝරි 4යි. 4කට වර්ග කළ හැකිය. හරි අංක 1 ලියන්න DDL පල්ලෙහාට එක දාලා ලියන්න. ඒකේ තේරුම data definition language. data definition language. හරි ඊළඟට අංක 2 DML data manipulation language. හරිද? හරි. අංක 3 DCL DCL කියන්නේ control language. දිග තේරුමක් නැහැ control language සරලව. එතකොට D අකුර ඒක D අකුර තිබ්බ කියලා මේ එහෙම මුකුත් නැහැ data control language කියලා අවශ්‍ය නම් ලියා ගන්න control language කියලා කිව්වත් හරි. D අකුරෙන් කියන්නේ මෙතනදී data. හරි එහෙනම් අවශ්‍ය නම් data control language කියලාම ලියන්නකෝ. හරි. ඊළඟට අන්තිම එක අංක 4 DQL. data query language. හරිද? හරි. ඩිලිවරයිද? ඔව්. හරි. එහෙනම් පළවෙනි මාතෘකාව ගන්න DDL වරහන් ඇතුළේ ලියාගන්න data definition language කියලා මෙහෙම ලියමු.
මේ පළවෙනි එක ගැන කතා කරන්නේ. ඊළඟට ලියන්න create කියලා. create C R E A T E create. create කියලා ඉස්සරහින් ලියන්න මෙහෙම. නව දත්ත පාදකයක් හෝ වගුවක් නිර්මාණය කිරීමට නවදත්ත පාදකයක් හෝ වගුවක් නිර්මාණය කිරීමට හරිද ඊළඟට alter කියලා ලියන්න මේ තියෙන්නේ alter create කියන එක පාවිච්චි කරලා නවදත්ත පාදකයක් හෝ වගුවක් නිර්මාණය කිරීමට ඊළඟට alter කියලා ලියන්න මෙහෙම වගුවක වෙනස්කම් සිදු කිරීමට හරි ඊළඟට drop කියලා ලියලා ලියන්න මෙහෙම වගුවක් මකා දැමීමට drop වගුවක් මකා දැමීමට DDL යටතේ ওই ටික තමයි ඉගෙන ගන්න තියෙන්නේ drop වගුවක් මකා දැමීමට ඊළඟට මාතෘකාව ලියන්න DML පළවෙනි එක insert යටතේ ලියන්න මෙහෙම වගුවට රෙකෝඩයක් එකතු කිරීමට දැන් රෙකෝඩ් එකක් කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ එහෙමනොත් නේද? රෙකෝඩ් එකක් එන්නේ DBMS පාඩමේ. ඒ කියන්නේ අර දත්ත සමුදාය කළමනාකරණේ. අර ඩේටාබේස් පාඩම කියන්නේ අන්න ඒකේ. හරි? ඒතර මම කියලා දෙනවා මොකද්ද රෙකෝඩ් එකක් කියන්නේ කියලා. ලියන්න වගුවට රෙකෝඩයක් එකතු කිරීමට. ඊළඟට ලියන්න අප්ඩේට් රෙකෝඩ් එකක් තුල ඇති අප්ඩේට් කරනවා කියන්නේ ඒක නම් ලේසියෙන් මතක තියාගන්න පුළුවන්. රෙකෝඩ් එකක් තුල ඇති අවයව අලුත් කිරීමට රෙකෝඩ් එකක් තුල ඇති අවයව අලුත් කිරීමට ඊළඟට delete කියලා ලියන්න මෙහෙම වගුවක රෙකෝඩ් එකක් මකා දැමීමට වගුවක රෙකෝඩ් එකක් මකා දැමීමට ඊළඟට ලියන්න මාතෘකාව DCL හරිද DCL ලියුවද ඔව් ඒක යටතේ ගැරන්ට් ගැන ලියමු DCL වල ගැරන්ට් පරිශීලකයන්ට අවශ්‍ය වරප්‍රසාද ලබා දීම ඉංග්‍රීසි වලින් ලියන්න ඕන පරිශීලකයන්ට අවශ්‍ය වරප්‍රසාද ලබා දීම ඊළඟට රිවෝක් කියලා ලියන්න REVOKE රිවෝක් DCL යටතේ රිවෝක් කියලා ලියන්න වරප්‍රසාද අවලංගු කිරීම හරිද
වරප්‍රසාද අවලංගු කිරීම. වරප්‍රසාද අවලංගු කිරීම. ඊළඟ මාතෘකාව DQL data query language. ඒකට එකම එකයි තියෙන්නේ select විතරයි. ඒකට ලියමු මෙහෙම. ලියන්න DQL යටතේ select වලට ඉරක් ගහලා ලියන්න. දත්ත පාදකයක් තුල අඩංගු පාදකයක් තුල අඩංගු වගු තුලින් දත්ත පාදකයක් තුල අඩංගු වගු තුලින් අවශ්‍ය පරිදි දත්ත ලබා ගැනීම. අවශ්‍ය පරිදි දත්ත ලබා ගැනීම. හරි හරි. ඊළඟට මාතෘකාවක් දාගන්න. මේකකටවත් අදාළ නැති මාතෘකාවක් කියන්නේ මම කියන්නේ. ඔය දැන් ලිව DDL DML ඒ ටිකට අයිති නැති එකක් ලියන්න. නව දත්ත පාදකයක් නිර්මාණය කිරීම. මට හිතෙනවා මේක ඩේටාබේස් ඉවරලා කරා නම් හොඳයි කියලා. දැන් කමන්නේ කරන්න ගත්ත නිසා කරමු. හරි. එහෙම මම මේකේ කොටසක් කරන්න හේතුව දැන් මම රෙකෝඩ් කිව්වට පස්සේ ඔයාලට අරමුණක් එන්නේ මම ඕන රෙකෝඩ් කියන එක දැන් ටග් ගාලා කියලා දෙන්න. රෙකෝඩ් එකක් කියන්නේ දැන් හිතන්න මේ වගේ වගුවක් හැදෙනවා. මේව වගු වලට තමයි මේක ගොඩක් ගැලපෙන්නේ HTML වලට වඩා. ඒකයි ඩේටාබේස් උගන්වලා මේක උගන්වන්නේ. හරි. මේ වගේ තියෙනවනේ වගුවක් ගමුකෝ. මොනවා හරි වගුවක්. ඔක දාලා තියෙනවා නම, ලිපිනය, දුරකථන අංකය කියලා හිතන්නකෝ. මේවට කියනවා මේ නම මාතෘකාවක් අපි දාන්නේ නම, ලිපිනය, දුරකථන අංකය කියලා. මේකට ඊතර දැම්ම නම් ලේසි. මේවට කියනවා ෆීල්ඩ් එකක්. ෆීල්ඩ්. හරි? ඊළඟට ඕගොල්ලෝ නම දැන් හිතන්නකෝ ඔයාගේ නමයි ලිපිනයයි දුරකථන අංකයයි දිනනවා. ලංකාවේ නමයි ලිපිනයයි දුරකථන අංකයයි. හංසිගේ නමයි ලිපිනයයි දුරකථන අංකයයි. දිල්රුක්ෂගේ නමයි ලිපිනයයි දුරකථන අංකයයි. තව ඔයාලගේ කවුද? ෂෙනා සොනාල්නේ. එයාගේ නමයි ලිපිනයයි දුරකථන අංකය ලියනවා. මෙන්න මේවට තමයි රෙකෝඩ් එකක් කියලා කියන්නේ. හරි? මේ තියෙන රෙකෝඩ්ස්. හරි? අවශ්‍ය නම් මේකත් දාගන්න. මේ පැත්තට තියෙන ඒවා රෙකෝඩ්ස්. උඩ පැත්තේ තියෙන්නේ අර ඔයාලා දෙන්නේ මේ කැප්ෂන් එකක් කියවම දන්නවනේ වගුවට මාතෘකාවක් නෙමෙයි මෙතනට පොඩි මාතෘකාවක් නේම් නම් නේම් අන්න ඒවට කියනවා ෆීල්ඩ් එකක් කියලා FIELD ෆීල්ඩ් එක ශේෂ්ත්‍රයක් සිංහල නම ෆීල්ඩ් වල ශේෂ්ත්‍රය මේ පැත්තේ තමයි ඔය දෙන්නේ ඔයාලා නම ගම ලිපින හරිද? හරි. ඕන අවශ්‍ය නම් දැනට නෝට් එකක් දාලා තියාගන්න. අර පැත්තේ තියෙන රෙකෝඩ්ස්. හරි? ඒක අර O level වල උගන්වනවා. O level වල database උගන්වද්දිත් උගන්වනවා. ඔක ලොකු දෙයක් නැති නිසා දැන් ඔන්න මම කිව්වා. හරි? නැත්තම් බලන්න මොකද්ද මේ රෙකෝඩ් එකක් කියන්නේ කියන රෙකෝඩ් එකක් කියන්නේ එක මිනිස්සෙක්ගේ දත්ත ටිකක්. හරි? හරි. ඊළඟ ලියුවද නවදත්ත පාදකයක් නිර්මාණය කිරීම කියන මාතෘකාව. ඔව්. හරි. එහෙනම් ලියන SQL විධාන ආකාරය. ලියන SQL විධාන ආකාරය. SQL විධාන ආකාරය කියලා ඔන්න අපි ලියමු. මේ ටික මම ඔක්කොම මකන්නම්. create CREATE database create database කියලා
ඊට ඉස්සරහින් ලියන්න create database කියලා ඔබ colon එකක් දාලා ලියලා semicolon not colon colon එකක් නෙමෙයි semicolon එකක්. හරි create database කියලා ලියලා දත්ත පාදකයේ නම කියලා ලියන්න. මෙතනට අවශ්‍ය වෙන්නේ මෙතන හිස්තැනක් තියන්නන්නේ. මේ හිස්තැනට අවශ්‍ය වෙන්නේ දත්ත පාදකයේ නම. හිස්තැන මත ලියා ගන්න දත්ත පාදකයේ නම. ඊළඟට යටින් ලියන උදාහරණයක් example උදාහරණයක්. ඕක යටින් ලියන්නේ ස්කූල් යන නමින් දත්ත පාදකයක් සැකසීම කියලා ලියන්න. ස්කූල් යන නමින් දත්ත පාදකයක් සැකසීම. දැන් කරන්න බලන්න ස්කූල් යන නමින් දත්ත පාදකයක් හදනවා නම් මෙතනට දානවා ස්කූල් කියලා. දැන් මේක ලියා ගන්න. ස්කූල් යන නමින් දත්ත පාදකයක් සැකසීම කියලා create database ස්කූල් කියලා ලියන්න. ඊළඟට මම ඔයාලට තනියම එකක් දෙනවා හදන්න කියලා. ලියන්න temple නමින් දත්ත පාදකයක් සැකසීම. ඔයා කියන්න බලන්න temple නමින් කොහොමද දත්ත පාදකයක් හදන්නේ? temple නමින් දත්ත පාදකයක් සැකසීම. create database temple. අන්න හරි. create database temple. ලියා ගන්න උත්තරෙත් ලියා ගන්න. ඉස්කෝලේ යනවා උදේ 4ට විතරද නැගිටින්නේ? නෑ. ඉච්චර නැද්ද? මමද ඔව්. මම එක වෙලාවක් නැගිටිනවා. දෙකට නැගිටිනවා, තුනකට නැගිටිනවා, එකට නැගිටිනවා. අම්මෝ එකට නැගිටින්න එපා. නම අටාමාට විදා ගන්න. ඒත් try කරන්න එකට නැගිටින්න නැතුව එකෙන් පස්සේ හෙන නැගිටින්න. දෙකට විතර ප්‍රශ්නයක් නෑ. ඇඟ රිෆ්‍රෙෂ් වෙලා ඉවරයි වෙලාවෙදී. හරි? සාමාන්‍ය මිනිස්සෙගේ ඇඟ 11ත් රෑ 2ත් අතර රිෆ්‍රෙෂ් වෙනවා කියලා තියෙනවා. හරි දැන් මම මේක පුරුද්දක් විදිහට කරගෙන ගිහිල්ලා දැන් මට මේ නිකන් අර ගෑස්ටික් වගේ තියෙනවා. හරිද? ඒ කියන්නේ රෑට හැරන් ඉඳලා. හරි? දැන් මටම තේරෙනවා මගේ ඇඟ නිකන් මගෙන් කන්ට්‍රෝල් එකෙන් මිදිලා කියලා. ඒ කියන්නේ ගෑස්ටික් හැදෙනවා සමහරලාට මේ හරි අමාරුයි. ඒ කියන්නේ නිදි මරන්නේ මරුවට කමක් නැහැ. මේ ඒත් ඔයා දැන් එහෙම එකට නැගිටින්න එපා දෙකටම නැගිටින්න. හරිද? මේ අර අඩුවෙන් නිදාගත්තම ඉක්මනට මැරිලා යනවා කියලා තියෙනවානේ. හරිද? මේ 11ත් 2ත් අතර කාලය මම කරන්නේ ඇත්තට මේ දවස් ටිකේ. හරිද එක්සෑම් නිසා. 11ත් 2ත් අතර කාලේ ඔයගොල්ලෝ දැන් නිදා ගන්නවා නම් ඒ අතර නිදාගෙන ඉන්න බලන්න දෙකට විතර නැගිටින්න කමක් නැහැ. හරි දැන් ඔයා එක එක වෙලාවට නැගිටිනවනේ. හරි. මේ උදේට නැගිටින්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. ඔයාලා ඔය නිදා ගන්න වෙලාවට නිදාගෙන උදේට නැගිටින්න පුළුවන් නම් හොඳයි ඇත්තටම. මම ඒත් සමහර ළමයිට කියනවා ඒ ළමයිට රැට නම් පුළුවන් රැට නැගිටින්න කියලා. හරි. ඊළඟට ලියන්න දත්ත පාදකයක් තෝරා ගැනීම කියන මාතෘකාව. අර දත්ත පාදකයක් නිර්මාණය කිරීම කියලා ලියපු මාතෘකා පාඩෙම ලියන්න දත්ත පාදකයක් තෝරා ගැනීම කියලා. දත්ත පාදකයක් තෝරා ගැනීම ලියන්න SQL විධානයේ ආකාරය SQL විධානයේ ආකාරය use කියලා ලිව්වා හිස්තැන මත මොකක් හරි කිව්වද නෑ use කියලා ලිව්වා හිස්තැන මත ලියන්න දත්ත පාදකයේ නම දත්ත පාදකයේ නම example එකක් ලියන්න දත්ත පාදකයන් කිහිපයක් ඇති අවස්ථාවකදී උදාහරණයක් දත්ත පාදකයන් කිහිපයක් ඇති අවස්ථාවකදී
ස්කූල් යන නමින් නැති දත්ත පාදකය තෝරා ගැනීම. ස්කූල් යන නමින් නැති දත්ත පාදකය තෝරා ගැනීම. හරිද? හරි. කොහොමද ලියුවේ උත්තරේ? ලියන්න බල එක්සැම්පල් එකට use මොකද්ද? ස්කූල් කියලා නේද ලියන්න ඕන? use school. අන්න හරි. එහෙනම් ලියාගන්න use school. ඕක දැන් අමතක වෙන්න බෑ. ඕක ඔහොම අහන්නේ නෑනේ. ඕක create database කියලා database එකක් create කරන්න දෙන්නේ. එතකොට ඔය මං චූටි චූටි කෑලි කෑලි දෙන්නේ මතක තියාගන්න. හරි. එකපාරටම ලොකු ගාණක් දෙන්නේ පොඩි පොඩි කෑලි දීලා අහන්නේ මේක මොකද්ද මේක මොකද්ද කියලා. ඒකනේ ඔයාලට theory කියලා කියන්නේ. හරි. හරි. අර එදා මතකයි HTML ගානේ හන්සි හැදුවා. යාට theory මතක නිසා. හරි theory එක මතක තියාගන්න. හරි. ඊළඟට ලියන්න මාතෘකාව දත්ත පාදකයක් මැකීම. දත්ත පාදකයක් මැකීම. ලියන්න SQL විධාන ආකාරය. SQL විධානයේ ආකාරය. ඊළඟට ලියන්න SQL විධානයේ ආකාරය කියලා drop database. හිස්තැනක් තියලා ලියන්න. ඒ හිස්තැන උඩ මෙහෙම drop database කියලා ලියුවා. දත්ත පාදකයේ නම. දත්ත පාදකයේ නම. හරිද? හරි. ඊළඟට ලියන්නේ උදාහරණයක් ස්කූල් යන නමින් නැති දත්ත පාදකය මකා දමන්න. ලියන්නේ ස්කූල් යන නමින් නැති දත්ත පාදකය මකා දමන්න. කොහොමද උත්තරේ එන්නේ? Dot database school. අන්න හරි. සෙමිකෝලන් එක අනිවාර්යෙන් මතක තියාගන්න. හරි. ලියන්න උත්තරෙත් drop database school. ප්‍රශ්න ගොඩක් කියනවා. ස්කූල් යන නම නමින් ඇති දත්ත පාදකය මකා දමන්න. හරි. ඊළඟට ලියන්න දත්ත පරූප කියලා ලොකු මාතෘකාවක්. දත්ත පරූප. මේකෙන් එනවාද දත්ත පුරුක එතකොට? ආ දත්ත පුරුක එතකොට හැම එකෙම එනවා CSS වල PHP වල Python වල. ඔව් ඔව්. දත්ත පරූප හැම එකෙම තියෙනවා. හරි. ඒක ඉතින් මතක තියාගන්නත් ලේසි. දත්ත පරූප ලියන්න දත්ත පරූප කියලා වගුවක අඩංගු දත්තවල ස්වරූපය අනුව වගුවක අඩංගු දත්තවල ස්වරූපය අනුව එහි දත්ත පරූපය වෙනස් වේ. දැන් ඕක මෙහෙම කරන්න. name කියලා ලිව්වා. යටින් නම් දෙකක් ලිව්වා. මේ මොකද්ද මේ? name කියලා ලිව්වා යටින් නම් දෙකක් ලිව්වා. ඊළඟට රවුමක්
රවුමක් ඇඳලා හරි කොටුවක හරි ලියන්න මේ වචන අකුරු කියලා. හරි. මේකට යටින් කොටුවක හරි රවුමක හරි ලියලා ඊතලයක් දාලා ලියන වචන අකුරු. ඔන්න ඔහොම. හරි. ඊළඟට එහා පැත්තෙන් ඉඩ තියෙනවනේ මේ පැත්තේ. ඒ පැත්තෙන් ලියන්න date of birth. එතකොට ලියන්න date එක. මේ මිනිස්සේ ඉපදිච්ච දවස. හරි මොනවා හරි ඔයාගේ එකත් ඊළඟට දාන්නකො. ඔයගොල්ලෝ 2005ද? 2003 ආ. අර මේ කොටුව ඇතුලේ ඉඳන් අරගෙන ලියනවාදී අර කමල් නිමල් කියන කමල් නිමල් කියන කොටුව ඇතුළේ ලියන්න එපා. වචන අකුරු කියන එක ඊතලයක් දාලා කොටුව ඇතුළේ ලියන්න. අර මම මේ එහෙම ලියන්න ඕනේ නැහැ. ඉතින් අර ටිකක් හැඩ කරලා ලිව්ව මතක හිටින හින්දා ලිව්වා. හරි. ඊළඟට මේවටත් ඊතලයක් දාලා ලියන්න. දිනය. ඔය දත්ත ප්‍රරූප එක ඒවා දින වලින් තියෙනවා, නම් වචන අකුරු වලින් තියෙනවා, සංඛ්‍යා වලින් තියෙනවා. ඊළඟට මාක්ස් කියලා ලියලා මාක්ස් දෙකක් දාලා ලියන්න සංඛ්‍යා කිය ඊතලයක් දාලා. සංඛ්‍යා. හරිද? හරි. ඊළඟට මාතෘකාවක් ලියන්න. වචන සඳහා දත්ත ප්‍රරූප. හරිද? වචන සඳහා දත්ත ප්‍රරූප. ඔන්න එහෙනම් මම මේ ටික මකලා දානවා. වචන සඳහා දත්ත ප්‍රරූප කියලා දීලා වගුවක් ගහ ගන්න ඕන පල්ලෙහාට ලොකු මම එහෙම ඇඳගත් මෙතන. හරිද? වගුවක් ගහන මේ පැත්තට ඉඩ අඩුවෙන් තියන්න, මේ පැත්තට වැඩියෙන් තියන්න. මේ පැත්තේ ලියන්න දත්ත ප්‍රරූපය. මේ පැත්තේ ලියන්න ඕන දත්ත ප්‍රරූපය. data type කියලා මම ඉංග්‍රීසි වලින් ලියන්න. දත්ත ප්‍රරූපය. මේ පැත්තේ ලියන්න පැහැදිලි කිරීම. පැහැදිලි කිරීම. හරිද? හරි. ඊළඟට මෙතන ලියන්න CHAR. වරහන් ඇතුලේ size. හරි. ඉස්සරහින් පැහැදිලි කිරීම කරමු එහෙනම්. එහා පැත්තේ උකටුවේ. නියත දිගක් සහිත අකුරු කමා නියත දිගක් සහිත අකුරු කමා සංඛ්‍යා ලකුණු ගබඩා කිරීමට සංඛ්‍යාකමා ලකුණු ගබඩා කිරීමට ඔයාලට වයිට් බෝඩ් එකේ ලියන එක පේනවද? ඔව්. හරි. ඊළඟට වරහන් ඇතුළේ ලියන්න අක්ෂර 255 දක්වා ගබඩා කළ හැකිය. අක්ෂර 255 දක්වා ගබඩා කළ හැකිය. හරි. මට විනාඩි 2ක් දෙන්න. ඔයාට එතකන් වැඩක් දෙනවා.
මෙන්න මේ වගේ රේඩියෝ බටන්ස් ගැන ඉගෙන ගත්තා. මේ වගේ එන්න කෝඩ් එක ලියන්න. හරි? මතක් කරලා කෝඩ් එක ලියන්න. මේල් ෆීමේල් කියන එක ලියන විදිය. සෑමකට එන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ওই වගේ අවුට්පුට් එකක් එන්න කොහොමද පිටිපස්සේ තියෙන කෝඩ් එක කියලා ඔයාගෙන් අහනවා. පිටිපස්සේ තියෙනවා කියන්නේ ඔක කවුරු හරි කෝඩින් කරපු හින්දානේ ඔහොම අපිට ඉන්ටර්ෆේස් එකක් පේන්නේ නේ. ඔයාලා දන්නවා වෙබ් අඩවියක් ඔයාට පෙන්වන්න කරන්නේ HTML වලින් කෝඩ් කරපු නිසා නේ. හරි. දැන් රෙකෝඩින් බලන අය කරන්න ඕන. මේක චුට්ටක් ස්ටොප් කරලා මේක ලියන්න ඕන. මේකේ කෝඩ් එක ලියන්න ඕන. ලියලා තමයි දැන් මෙතන ඉඳන් ඉතුරු ටික බලන්න. හරි. මේ කවිඳු බලන්න. මෙන්න මේ වගේ ලිව්වනම් හරි. රේඩියෝ බටන්ස් මම ඉස්සර කියනවා රේඩියෝ බටන් කියලා මතකද දන්නේ නැහැ. ලිව්වද? ඔව්. හොඳයි. බලන්න ඔයා ලියලා තියෙන ෆෝම් කියන එක ඇතුලේ ඉන්පුට් ටයිප් එක රේඩියෝ නේම් නම් සෙක්ස් කියලා දෙන්න ඕනේ නැහැ. ඔයා ලියලා නැතුව සමහර විට වැලියු එක නම් මේල් කියලා දෙන්න ඕනේ. ඊළඟට මේකත් මේල් කියලා දෙලා බාර් ටැග් එකකින් කඩලා එහෙම ලියලාද ඔයා? නෑ මම දැම්මේ ඉස්සරහම HTML ලිව්වා ඊට පස්සේ H2 රේඩියෝ බටන් කොහෙන් ටැග් දාලා H2 දැම්මා ඊට පස්සේ බොඩි එක දැම්මා ඊට පස්සේ ඉන්පුට් ටයිප් එක දාලා රේඩියෝ නේම් ජෙන්ඩර් 1 කියලා දාලා වොලියුම් එකට මේල් කියලා දාලා ආපහු ඊමේල් දාලා මේ කොහොමද එවන්න බලන්න ෆොටෝ එක? මම හරි ඕන මම කවිඳුගේ එක පෙන්නන්න දැන් අනිත් අයත් මේ වැරද්දම කරොත් අපරාධයක් නිසා මේ බලන්න මේ මම හිතනවා ඔයගොල්ලන්ට පේනවා කවිඳු ලියපු එක මේ විදිහට ලියලා තියෙනවා. එතකොට බොඩි එක ඇතුලේ ලියලා තියෙන ටික බලන්න. හරි අනිත් ටික ඔක සාමාන්‍යනේ. ඔන්න කවිඳු ලියලා තියෙන input type radio name gender 1 කියලා. හරි. ඊළඟට ආයේ input type radio name gender 2 කියලා. හරි. මෙතන කවිඳුගේ එකම වැරද්ද gender කියලා විතරක් දැම්ම නම් ඇති. 2 1 කියලා දාන්න අවශ්‍ය නැහැ. මොකද රේඩියෝ බටන් එකකට දෙද්දි එකම නම දුන්නා නම් හොඳයි. මොකද දෙකම ඉන්සර්ට් වෙන්නේ දෙකම ඇතුළත් වෙන්නේ එකම බටන් එකකට නිසා. කවිඳුගේ අනිත් ටික value equal male female ඒ ටික හරි. හොඳයි. අපි එහෙනම් ඊළඟ කොටසට ඊළඟ ටිකට යන් මම කියව හිටියේ චා ගැන නේ චා සයිස් එක. හරි. ලියුව නේද චා වලට නියත දිගක් සහිත අකුරු කමා සංඛ්‍යා කමා ලකුණු ගබඩා කිරීමට කියලා වරහන් ඇතුළේ ලියුව 255 දක්වා ගබඩා කළ හැකියි. හරිද? හරි. හරි. එහෙනම් ඊළඟ එක ලියන්න. මෙතනින් ඉරක් දහලා ඊළඟ එක වාචා වාචා වරහන් ඇතුලේ සයිස්. හරි. ලියන්න වාචා සයිස් කියලා ලියලා විචල්‍ය දිගක් සහිත අකුරු කමා විචල්‍ය දිගක් සහිත අකුරු කමා සංඛ්‍යා කමා සලකුණු විචල්‍ය දිගක් සහිත අකුරු කමා සංඛ්‍යා කමා සලකුණු ගබඩා කිරීමට අක්ෂර 255 දක්වා ගබඩා කළ හැකිය. ලියන්න 255 නාර ගබඩා කිරීමට අක්ෂර 255 දක්වා ගබඩා කළ හැකිය. 255 දක්වා අක්ෂර ගබඩා කළ හැකිය. ලියන්න 255ට වඩා වැඩි වූ විට 255ට වඩා වැඩි වූ විට ටෙක්ස්ට් බවට පත්වේ. TEXT ටෙක්ස්ට්. text මෙහෙම ලියන්න. මම ටයිප් කරන්නද TEXT ටෙක්ස්ට්. ටෙක්ස්ට් බවට පත්වේ.
හරිද? හරි. හරි. ඊළඟට ඊළඟ මාතෘකාව ගමු. ඊළඟ මාතෘකාවේ sorry අර විදියට වෙන් කරන්න. ඊළඟ data type එක in sorry in නෙමෙයි t TINY text TINY text ලියන්න ඊට ඉස්සරහින් අක්ෂර 255 දක්වා ගබඩා කළ හැකිය. අක්ෂර 255 දක්වා ගබඩා කළ හැකිය. හරිද? හරි. ඔය 255 මොකක්ද අක්ෂර? 255 කියන්නේ අර මේ නම්බර් සිස්ටම් වලදී ඉගෙන ගන්නව නේද? මෙන්න මෙහෙම එකක්. එක ඒවා සෙට් එකක් එක ඒවා 8ක් නේ? අන්න ඔය වගේ එතකොට අක්ෂර දැන් අපිට බයිනරි නම්බර්ස් වලින් දාන්න පුළුවන් නේද? මේ කියන්නේ බයිනරි කියන්නේ එක බිංදුව ආකාරනේ. හරි? බිට් එකකට බයිට් 8යිනේ. එතකොට ඔය 8ක් කියලා කියන්නේ දැන් ඔය එකේ වටක් නේ මම ලිව්වේ. දැන් අපිට එකේ වට හදා ගන්න පුළුවන් දෙකේ බිංදුව, දෙකේ 1, දෙකේ 2, දෙකේ 3, දෙකේ 4, දෙකේ 5 ওই විදිහට හදා ගනිද්දි අන්තිමට මෙන්න 128 එකතු කිරීම ඊළඟට දෙකේ 7 කියන්නේ කීයද? මතකද? දෙකේ 6 කියන්නේ 64ද? ওই වගේ 64 ඊළඟට දෙකේ 5 කියන්නේ 32, දෙකේ 4 කියන්නේ 16, දෙකේ 4 දෙකේ 3 කියන්නේ 8, දෙකේ ඊළඟට දෙකේ 3නේ දෙකේ 2 කියන්නේ 4, දෙකේ 1 කියන්නේ 2, දෙකේ බිංදුව කියන්නේ 1. ওই වගේ සංඛ්‍යා ටිකක් එනවනේ. ඔන්න ඔය සංඛ්‍යා ඔක්කොම එකතු කරාම 255යි අගය. හරි? එතකොට අන්න එච්චර සංඛ්‍යාවක් අපිට ගබඩා කරන්න පුළුවන් කියලා කියන්නේ. හරිද? හරි. අකුරු 255ක් ටයිප් කරගෙන යන්න පුළුවන්. සරලව කිව්වොත් එච්චරයි. මොනවා හරි අකුරු 255ක් ටයිප් කරන්න පුළුවන්. හරි. ඊළඟට ලියමු text. පොඩ්ඩයි. මේ පැත්තෙන් ලියන්න ඕන. මෙතන ලියන්න text TEXT. text. ඊට ඉස්සරහින් ලියන්න අක්ෂර 65535ක් දක්වා ගබඩා කළ හැක. අක්ෂර 65535ක් දක්වා ගබඩා කළ හැක. අක්ෂර 65535ක් දක්වා ගබඩා කළ හැක. ඔගොල්ලෝ අර දෙනවනේ මේ දත්ත ප්‍රරූපය data type එක text විදියට චා විදියට දැන් ඉස්සරහදී ඔක database පාඩමත් එක තමයි ගොඩක්ම යන්නේ. අපරාධ කියලා හිතෙනවා දැම්ම කරේ කමක් නැහැ. ඔය මතක තියාගෙන ඉන්න එක හොඳයි. දැන් ඉස්කෝලේ database චුට්ටක් කළා නම් චුට්ටක් idea එකක් ඇතිනේ. SQL සාමාන්‍ය ඒවනේ අතහැරින්නේ කරන්නේ නැතුව. හරි ඒ නිසා මේක පොඩ්ඩක් තියාගන්න මතකේ. හරි. ඊළඟට blood. BLOD. BLOB blob. හරි. ලියන්න blob වලට byte 65535ක් දක්වා වූ byte 65535ක් දක්වා වූ වස්තුන් ගබඩා කිරීමට blob කියන්නේ binary large object. byte 65535ක් දක්වා වූ වස්තුන් ගබඩා කිරීමට
හරිද? හරි. හරි. ඊළඟට මාතෘකාව ඊළඟට ඔතන යටින් යන medium text දත්ත ප්‍රරූපයේ පැත්තට යන medium මම කියන්න අකුරු M E D I U M medium text හිස්තනක් තියව text T E X T text ඒකේ අක්ෂර ගානක් තියෙනවා මටත් කියව ගන්න බැරි ගානක් හරි ඒක නම් එක්සෑම් එකට එන්නේ විශාල අකුරු ප්‍රමාණයක් ගබඩා කරගන්න පුළුවන් මෙන්න මේ මෙච්චර සංඛ්‍යාව පොඩයි මෙච්චර සංඛ්‍යාවක් ගබඩා කරගන්න පුළුවන් හරි ලියාගන්න මේ සංඛ්‍යාව ලියලා අක්ෂර ওই සංඛ්‍යාව ඊළපස්සේ ලියලා දක්වා ගබඩා කළ හැකිය හරි අක්ෂර ওই සංඛ්‍යාව ලියව දක්වා ගබඩා කළ හැකිය. ඕව අහන්නේ නැහැ. අපිට ඕනනම් දත්ත ප්‍රරූපයේ විදිහට මීඩියම් ටෙක්ස්ට් එක දෙන්න පුළුවන්. හිතන්නකෝ ඒ කියන්නේ අපිට එක්සෑම් එකේදී කිව්වොත් මේවා ගබඩා කරගන්න ඕන මේ හිතා ගන්නත් බැරි සංඛ්‍යා ගාණක් ගබඩා කරගන්න තියෙන්නේ කියලා එහෙනම් ඔයන්න වැඩිම තියෙන්නේ මීඩියම් ටෙක්ස්ට් වල. හරි. ඒ ගැළපෙන දත්ත ප්‍රරූපේ දාගන්න පුළුවන් වෙනවා. හරි. ඊළඟට ලියන්න medium blob ඊළඟ මාතෘකාව medium medium blob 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 ඒකට ලියන්න byte අක්ෂර නෙමෙයි දැන් ලියන්නේ byte ඔය සංඛ්‍යාව ආයෙ ලියන්න 16යි 777,215 byte 16යි 777,215 දක්වා වූ වස්තුන් ගබඩා කිරීමට හරිද හරිද කවුද හරි අරගන්නේ 1,677,215 නේ ඔව්නේ හොඳයි ඊළඟට long text කියලා ලියන්න long text ඒකෙත් තියෙනවා මෙන්න මෙච්චර ගාණක් 494,967,295 long text කියලා ලියලා ওই සංඛ්‍යාව ලියන්න අක්ෂර ඊළඟට ওই සංඛ්‍යාව ලියලා දක්වා ගබඩා කළ හැකියි අක්ෂර ওই සංඛ්‍යාව ලියව දක්වා ගබඩා කළ හැකියි හරිද හරි ඊළඟට ලියන්න long blob long text කියලා ලියව ඊළඟ මාතෘකාව long blob long අපිට bl විනාඩියක් දෙනවා මේ කෝල් එකක් කරනවා ඕකේ හරි long blob වලට ලියන්න byte ඊළඟට ඔය සංඛ්‍යාව ලියන්න දක්වා වූ වස්තුන් ගබඩා කළ හැක long blob ඊළඟට ඔය සංඛ්‍යාව ලියුවා byte ඔය සංඛ්‍යාව ලියලා දක්වා වූ වස්තුන් ගබඩා කළ හැක ඊළඟට වෙනම අනුමාත්‍රකාවක් ලියා ගන්න
දැන් අපි ඕකට උඩින් මාතෘකාවක් දුන්නේ වචන සඳහා දත්ත ප්‍රරූපනේ නේද? ඔව්. දැන් ලියන එකට ලියා ගන්න සංඛ්‍යා සඳහා දත්ත ප්‍රරූප. දැන් මාතෘකාවක් දාන සංඛ්‍යා සඳහා දත්ත ප්‍රරූප. සංඛ්‍යා සඳහා දත්ත ප්‍රරූප කියලා ලියලා මේ වගේ ටේබල් එකක් අඳින්න. data type මේ පැත්තේ විස්තරය definition පැහැදිලි කිරීම. ඒකේ යටතේ ලියමු දැන් සංඛ්‍යාවට දැන් ලියන්නේ පොඩ්ඩක් ඉන්න. හරි. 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 ඊළඟට tiny int කියලා ලියලා size කියලා ලියලා ලියන්න මෙහෙම. 120 ඍණ 128 සිට ඍණ 128 සිට ධන 127 දක්වා සංඛ්‍යා ධන 127 දක්වා සංඛ්‍යා 27ද? ඔව් 27 ගබඩා කිරීමට හරි ඊළඟට ලියන්න medium int sorry ඊළඟට small int කියලා යනවා ඔය ලියලා දෙනවා මම small int size කියලා small int size කියලා ඊට ඉස්සරහින් ලියන්න 32765 සිට ඍණ 32765 සිට ඍණ 32765 සිට ධන 32767 දක්වා 32700 ධන 32760 දක්වා සංඛ්‍යා ගබඩා කිරීම යාළුවෝ එහෙම අඳුරගන්න බැරි තරමට වෙනස් වෙලාද ඉස්කෝලේ ගිහින් බලද්දි නෑ අර හිටපු විදිහමයි කට්ටිය. මේකන හරි ඊළඟ එක තුන්වෙනි එක medium int වරහන් ඇතුලේ size medium int වරහන් ඇතුලේ size ඒක ලියන්න ඍණ මෙන්න මේ සංඛ්‍යාව ලියන්න ඍණ 83 88යි 608 සිට ඍණ 83 88 608 සිට ධන 83 88යි 607 දක්වා ධන 83 88යි 607 දක්වා සංඛ්‍යා ගබඩා කිරීම හරිද අක්කර ඉස්සෙල් එක 32767ද 64 64 වෙන්න ඕනේ ඔව් 64 හරියට. හරි ඊළඟට medium int size කියලා ලියුවා ඊළඟට මාතෘකානේ sorry
int size කියලා යන data type පැත්තේ int වරහන් ඇතුලේ size int වරහන් ඇතුලේ size int කියලා වරහන් ඇතුලේ size ඔගොල්ලෝ පාට ඇඳුනුත් නම් ඉස්කෝලේ ගියාද නෑ නේද? නෑ යුනිෆෝම් එක විතරයි. සමහර ඉස්කෝලවල එහෙම යනවද නෑ? නෑ තාම දැක්කේ නෑ හැම යනවා. හරි. sorry මේ මොකද මේ ලියන්න int size කියලා ඍණ ඔය ගාන ලියන්න සිට ඔකට වඩා එකක් අඩුවෙන් ලියගන්න. සිට එකක් අඩුවෙන් ලියන්න. ඊළඟ එක දක්වා සංඛ්‍යා ගබඩා කිරීම. ඔය අහන්නේ එක්සෑම් එකට ඒවට දෙන්න ඕනනේ ඔයාලට. මෙච්චර සංඛ්‍යා ගබඩා කරන්න පුළුවන් කියලා. int දත්ත ප්‍රරූපය දන්නා. හැබැයි කොච්චර ගබඩා කරන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ. දැන් ওই ගාන ගබඩා කරන්න පුළුවන් කියලා දන්නවා. හරි. ඊළඟ දත්ත ප්‍රරූපය big int වරහන් ඇතුලේ size. big int වරහන් ඇතුලේ size. ඒකත් ලියන ඍණ මේ සංඛ්‍යාව ලියාගෙන යන්න. මේ මතක තියාගන්න නම් එපා. කවුරුහරි මතක තියාගන්න කිව්වොත් මතක තියාගන්න එපා. වැඩක් නැහැ. ඌ අහන්නේ. හරි. ඔය සංඛ්‍යාව ලියන සිට ඔකට එකක් අඩු කරලා ලියන්න දක්වා ගබඩා කළ හැක. big int වල ඔන්න ඔය සංඛ්‍යා අත්පරස ඇතුලේ ගබඩා කරන්න පුළුවන්. මම අද මේ ක්ලාස් එක දාන්නත් හේතුව ගිය සතියේ සොනාල් කිව්වා ඒගොල්ලන්ට මේ ලැබෙන සතියේ නම් මේ ඉස්කෝලේ නිවාඩුයි කියලා. මං හිතුවේ හන්සිලාටත් ඉස්කෝලේ නිවාඩු ඇති කියලා. මොකද දවසක් එක සතියක් කර සතියක් ගෙන්නනවා කිව්වා. ඊට පස්සේ ඒක මතක් වෙලා අර ක්ලාස් එක ඒ සති ඉස්කෝලේ. ආයෙ ලැබෙන සතියේ ඉස්කෝලේ නේ. ඔව් අපි අපේ සති ඉස්කෝලේ. හරි. ඊළඟට ලියන්න float size, d. ඊළඟ data type එක float float වරහන් ඇතුලේ size, d. ඒක නම් ලොකු සංඛ්‍යාවක්. float කියලා ලියුවා වරහන් ඇතුලේ size කියලා ලියලා කමා එකක් දාලා d කියලා වරහන වහන්න. d අකුර ABCD. හරි? හරි. දශම සහිත කුඩා සංඛ්‍යා ගබඩා කිරීමට එච්චරයි. දශම සහිත කුඩා සංඛ්‍යා ගබඩා කිරීමට ඊළඟට ලියන්න double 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 ඊළඟ data type එක double වරහන් ඇතුලේ size, d. වරහන් ඇතුලේ size, d. ලියන්න දශම සහිත විශාල සංඛ්‍යා ගබඩා කිරීමට ඊළඟට ලියන්න decimal වරහන් ඇතුලේ size, d. decimal වරහන් ඇතුලේ size, d. ලියන නියත දශම ස්ථාන ප්‍රමාණයක් සහිත නියත දශම ස්ථාන
ප්‍රමාණයක් සහිත දශම සංඛ්‍යා ගබඩා කිරීමට හරිද? හරි. ඊළඟට අලුත් මාතෘකාවක් දිනය සහ වේලාව සඳහා දත්ත ප්‍රරූප. දිනය සහ වේලාව සඳහා දත්ත ප්‍රරූප ඊළඟටත් වගුවක් හදාගන්න ඔය වගේ කොටස් දෙකකට බෙදලා දිනය සහ වේලාව සඳහා දත්ත ප්‍රරූප කියලා ලිව්වා ඔය වගේ වගුවක් හදාගන්න. එක පැත්තක දත්ත ප්‍රරූපය අනිත් පැත්තේ පැහැදිලි කිරීම. අක්කා කියුනෙට් ගැන දන්නවද? කියුනෙට් කරන්න එපා. ඕමේ අතරවඩේ කරදර කරනවා කොහොමද කට්ටිය? ඒක තමයි කියන්නේ නේ කියුනෙට් කරන්න එන්න කියනවා. ඔච්චර ඔයාව කෝටිපතියෙක් කරන්න හදිස්සි නම් ඒ ළමයිට මේ එයාලට කියන්නේ මේ අනේ පුළුවන් නම් මගේ ළඟ සල්ලි නැහැ. ඔයාගේ අතේ තියෙන ගාණක් මේ ඉන්වෙස්ට් කරලා මේ මට account එක හදලා දෙන්න මම හම්බ කරලා ඔයාට ඒ සල්ලි ගෙවන්නම් කියන පොලියත් එක්කම. හරි? මේ ඒකේ යාළුවට එහෙම කිව්වද? ඊට පස්සේ කියනවා මේ 6000ක් කරගවා ගන්න. මේ රෙජිස්ටර් එක හරියට. ඉතින් හොයාගන්න බෑ කියන්නේ මම දවසල අමාරුයි කියන්නේ මේ. දැන් ඉතින් එයාලා උච්චරම ඔයාව කෝටිපතියෙක් කරන්න දැන්. එයාලා සාමාන්‍යයෙන් යන්නේ පයින් වෙන්න පුළුවන්. ඒවට දෙන්නේ BMW එකෙන් යන කතා නේ. දැන් එහෙනම් ඔච්චර හොඳයි නම් ওই ව්‍යාපාරය අපේ ලංකාවේ වැඩිම ධනවතා. ධම්මික පෙරේරා මහත්තයා නේ. ධම්මික පෙරේරා සර්. එයා එහෙනම් ඕවට අත ගහන්න ඕනේ. දැන් අපි කෙනෙක් කිව්ව පමණින් දැන් සමහර ඔය ළමයි ඔය අවුරුදු ඔකට අහුවෙන්නේ මොන වයස් සීමාවේ ළමයිද දන්නවද? අවුරුදු 20ක් නෙවෙයි 18ක් අවුරුදු 25ත් අතර කොල්ලෝ කෙල්ල ඔක්කොම ඔකට අහු වෙනවා. ඇයි හේතුව? ටීනේජර්ස්ලට ඕන සල්ලි. කොහොම හරි සල්ලි ඕන. අර දන්නේ නැතුව කෙනෙක් බොරුවක් කියලා මේ කට්ටිය ඉතින් අල්ල ගන්නවා. පව් ඉතින්. මේ තමන්ගේ හොඳම යාළුවෝ වෙන්න පුළුවන් ඒ කියන්නේ මචං මේක කරපන් හොඳයි කියලා. ඇත්තරම එතකොට යාළුවෝ කවුද කියලා අඳුරගන්න පුළුවන්. නේ? ඒක හොඳ නෑ. හොඳ නෑ කියන්නේ මේ කට්ටියව ජොයින් කරගත්තොත් තමයි ඔයගොල්ලන්ට සල්ලි වැටෙන්නේ. ඒකයි ඔය කට්ටියව ජොයින් කරගන්න හදන්නේ. එහෙම නැතුව මිනිස්සෙක් හොඳට සල්ලි හොයන ආදායම් මාර්ගයක් තියෙනවා නම් කවදාවත් ඒක කියලා දෙන්නේ නෑ. ඒක තමයි ඇත්ත. හරි. දිනය සහ වේලාව සඳහා දත්ත ප්‍රරූප ඊළඟට ලියන දත්ත ප්‍රරූපය කියලා ලියලා පැහැදිලි කිරීම ලියලා වගුවක් ගහන්න. පළවෙනි එකම ලියන date කියලා වරහන් දාන්න. date මේ විදිහට. date. නැත්තම් කියන්නේ මේ ඉගෙන ගන්න කාලේ සල්ලි හම්බ කරන්න අදහසක් නැහැ කියන්නේ. බේරෙන්නම් බැරි නෑ. ආයෙ එක දිගටම කෝල් කරනවා හැමතිස්සෙම මෙහෙත් දානවා. බ්ලොක් කවුද යාළුවෙක්ද? නෑ අඳුරන්නේ නැහැ කොහෙන් එනවද කියලා. ඒකනේ ඒ අඳුරන්නේ නැති අය තමයි කියන්නේ බලන්න තියෙන්නේ. අඳුරන්නේ නැති තමන්ගේ ළඟ ඉන්න කෙනාට විශ්වාස කරන්න බැරි ලෝකෙක අඳුරන්නේ නැති කෙනෙක් කියන දේවල් කොහොමද විශ්වාස කරන්න බෑ. මේ ඔකට එකක් හදලා තිබුණා හොඳ මේ එකක්. මට මේ ඉන්දුවර කියලා ඉන්න මගේ ක්ලාස් ආපු දරුවෙක් එයා මට එව්වා. ඒ වීඩියෝ එක මම ඩිලීට් කරා. ඔය පිරමීඩ ගැන කතා කරන එක. මේ විහිළුවෙන් කියන ඔක්කොම ටික. ඒක මං ගාව නැහැ නැත්තම් යවන්න තිබ්බා. එයාලට යවන්න. බ්ලොක් කරලා දාන්න. එතකොට ඉවරයිනේ. කතා කරන්න ඕනේ නෑ අපහො. හරි. ඔයාලා ගැන හොයන්නේවත් නෑ. ඒ 8000 හදිලි බැඳිලා ඒ ටික කරගත්තට පස්සේ ඔයාලා ඉන්නවද මැරෙනවද කියලා හොයන්නෙත් නෑ. ඔය 1 ලක්ෂ ගන්න. පැකේජ් එක 1 ලක්ෂ ගන්න. ඒකනේ බුදුම්මෝ හිතන්නකෝ 1 ලක්ෂ ගන්න. ඔය සෝලර් පැනල් එකක් රුපියල් ඕනනම් ඔයාලා ඒගොල්ලෝ විකුණනකොට රුපියල් 50000ක් දෙන්න. ඔව් ඒ වගේ ගාණක් වෙයි. ඉතින් අර කට්ටිය අතර බෙදෙනවනේ ගාණ. ඒකයි ඔය 1 ලක්ෂ ගාණක් වෙන්නේ. සාමාන්‍ය පොඩි භාජනයක් සමහරවල් ලොකු ගාණක්. හේතුව අර කමිෂන් එකක් බෙදෙන්න ඕනනේ. ඒකයි.
ඒකෙන් ඉතින් උඩේම පුටු වල ඉන්න අයට වාසි යටම කට්ටිය නැහෙනවා ඉවරයක් නැතුව. ඒ කට්ටිය හොයන්න ඕනනේ යාලට වාසියක් වෙන්න. ඒක පවක් මම නම් කියන්නේ. එහෙම කරන්න හොඳ නැහැ මිනිස්සුන්ට. හරි. ඩේට් කියලා ලියලා වරහන් දාලා ලියන්න මෙහිම. ඔහොම ලියුව නේද? ඊට ඉස්සරහින් ලියන්න 1999 පළවෙනි මාසේ 27 sorry ඩේට් එකක පරාසයක් දෙන්න එපා. ඒ පරාසෙ මෙහෙම ලියන්න. හරි? අර ඉස්සෙල්ලා වගේ ඔන්න මෙන්න මේ ඩේට් පරාසය ඇතුලේ ඔයාලට ඩේට්ස් දෙන්න පුළුවන්. එකේ සිට ඊළඟට ලියන්න පද එක හදලා තිබ්බා මූ මේ බස් එකෙන් ඇවිල්ලා අපිට BMW වලින් යන කතා කියනවා කියලා හදලා තිබ්බා. ඔයා කියන්නේ ඔය මේ ඔය දන්නේ නැති කෙනෙක් නේ අඳුරන්නේ නැති කෙනෙක් නේ ඉස්සෙල්ලා ඔයා ඉන්වෙස්ට් කරපු 1 ලක්ෂ ගානවත් හොයාගන්න බලන්න කියන්නේ. එතකොට හරි. ඔව් ඒගොල්ලෝ කියනවා හොයාගත්තද ඊට පස්සේ සෙමිනාර් එකක් තිබ්බ මම නිකන් ගිහින් බැලුවා අර හැමදාම සුසත්ත බණ්ඩාර කියලා කවුරු මන් එක්ක ඉන්නවා මේ ලංකාවේ නියෝජනය කරන්නේ යාළු යාට මාස ලක්ෂ 85ක් විතර හම්බ වෙනවා ඔය ලක්ෂ 85ක් විතර හම්බ වෙනවාද ඉතින් මේ මිනිස්සුන්ගේ සල්ලි ඉතින් එයාටනේ යන්නේ. හරි. ඔන්න ඩේට් පරාසය තුළ ලියන්න. ඔය ඩේට් පරාසය ලියලා පරාසය තුළ ඇති දිනයක් දැක්වීමට. මේකත් හදලා තිබ්බා මේ අනාගතේ ප්ලෑන් කරලා ඉවරයි. පිරමීඩ කාර්යයක් ඉන්බොක්ස් වෙන්න විතරයි තියෙන්නේ කියලා. එහෙම සල්ලි හම්බ කරන්න පුළුවන් නම් ඉගෙන ගන්න ඕනෙත් නෑනේ මෙච්චර නැහිලා. ඔය මේ ඔකට අහුවෙන්නේ කවුද දන්නවද? කාගෙන් අහන්න නැතුව මේ ආත්මාර්ථකාමීකමට මේ වැඩක් කරන්න යන කට්ටිය මිනිස්සු ඉන්නවනේ. ඔකට අහුවෙන්නේ යන්නේ යාගේ කට්ටිය. දැන් කවුරු හරි කිව්ව ගමන් ඉන්බොක්ස් එකේ මෙහෙම දෙයක් තියෙනවා කියලා කාටවත් කියන්නේ යාළුවෙක් දාලා මම කෝටිපතියෙක් වෙලා පෙන්නනවා කියලා අරයක් ඉතින් දෙනවා. මොටිවේෂන් එක දෙනවා. මේ BMW එකකින් කුඹුර හාන්න විතර දෙනවා. ඉතින් අරයක් හිතනවා ඇත්ත වෙන්නේ නැති. කාටවත් කියන්නෙත් නෑ අහුවෙනවා ඉතින්. අහුවෙලා ඊට පස්සේ වටේ ඉන්න කට්ටියන්ට දැන් ඉතින් අහුවෙලා ඉවරයිනේ. මේ වටේ ඉන්න කට්ටියන්ට කියනවා කරන්න කියලා. අපෙත් ඔහොම හිටියේ ස්ටේටස් දානවා, පැයින් පැයට දානවා, පස්සේ දැන් නෑ. හරි. ඊළඟ දත්ත ප්‍රරූපය ලියන ඩේට් ටයිම් කියලා වරහන් ඇතුලේ වරහන් දාලා ලියන්න ඉස්සරහින් දිනයක් සමග වේලාව දැක්වීමට. දිනයක් සමග වේලාව දැක්වීමට. ඊළඟ දත්ත ප්‍රරූපය ටයිම්. ටයිම් කියලා වරහන් දාලා ලියන්න. වේලාවක් දැක්වීමට. වේලාවක් දැක්වීමට. ඕක අපිට ආවේ කොහොමද දන්නවද මල්ලි? අපේ කැම්පස් එකට ආවේ මේ මොරටුව කැම්පස් එකෙන් කරනවා මෙහෙම දෙයක්. මේ එහෙම කියලා ආවා. දැන් ඉතින් මගේ යාළුවෝ ඉන්නවනේ මොරටුවේ. මම ඇහුවා මෙහෙම එකක් තියෙද ඇත්තද? ඒවා ඇහුවට පස්සේ ඒගොල්ලෝ දන්නේවත් නැහැ එහෙම දෙයක්. ඊට මම මේ ළඟදී දැක්ක පත්තරේ හරි නිවුස් වලට හරි ගියා. මෙහෙම මොරටුව විශ්වවිද්‍යාලයේ දෙයක් කියලා ප්‍රචාරයක බොරු ප්‍රචාරයක් දෙමින් මෙහෙම මේ ව්‍යාපාරයක් කරනවා කියලා. මේ ට්‍රීවිල් වල එන්නේ. හරිද? දැන් මෙහෙම වුණේ අපිට. හරිද? දැන් මමයි අක්ක කෙනෙකුයි ගියා. දැන් අපි දෙන්නට එන්න කිව්වා මේ මොකද බර්ගර් කිං කියලා තියෙනවා මොරටුවේ මේ කඩයක්. හරි. ඒ ෂොප් එකක එතනට එන්න කියලා දැන් ඔන්න වාඩි වෙලා ඉන්නවා. දැන් ඒගොල්ලොත් ආවා. ඊට පස්සේ මේ ආවේ ට්‍රීවිල් එකක. හරිද? දැන් කියන්නේ වාහන තියනවා කියලා. ඉතින් කිව්වා මේ අර ඔෆිස් ගෙනියන බෑග් එකකුත් අරගෙන ඇවිල්ලා තිබ්බේ. එයාගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් එහෙමත් ඇවිල්ලා හිටියා. හරිද?
මට චුට්ටක් විනාඩියක් දෙන්න. හරි. සෝනා එයාට මේ කොහොද යන්න වෙලාවලු ඒක නිසා ක්ලාස් එන්න වෙන්නේ. හරිද? බෑග් එකකුත් අරන් ඇවිල්ලා ගර්ල් ෆ්‍රෙන්ඩ් උත් එයාගේ ළඟ වාඩි වුණා. ඊට මේ දැන් අපි එක්කන් ගියේ අපේ කැම්පස් එකේ ඉන්න ඔය දිල්ෂාන් අයියා නේ ඉතින් සර් කියන්නේ. හරි. එයාත් එක්ක එයාගේ හොඳම යාළුවෙක්. හරිද? එයාගේ හොඳම යාළුවා මේ හරිම ආත්මාර්ථකාමී ඒ වගේම මේ එයා ගැන විතරයි හිතන්නේ. හරිද? ඒතකොට එයාත් අහුවෙලා තියෙන ওই වගේ දෙයක්. හරිද? ඊට පස්සේ මට කියනවා වෙන කාටවත් කියන්නේ මේ මෙහිම සල්ලි හම්බ වෙනවා. මේ මම පාවිච්චි කරන Apple එකක් අර පොඩි Apple ෆෝන් එකක් සාමාන්‍යයෙන් එක ගන්න නැති ඒ කාලේ ඕනනම් 25000කට වගේ අර පෙන්නන්න තියෙන්නේ බෑ. හරිද? මේක ගත්තෙත් මේකෙන් මේ හම්බ කරලා දැන් ඉතින් අපිත් හිතුවා ඇත්ත වෙන්නේ නැති කියලා ඉතින් ඔන්න ගියා. ඊට පස්සේ බයික් එකකුත් ගත්තා. එහෙම කියලා කිව්වා. ඊළඟට අපි දෙන්නටත් කියලා අනිත් ඔක්කොම ළමයටත් කියලා. එයා සාමාන්‍යයෙන් කතා කරන්නේ නැහැ. අර ඒ ළමයා මේ කොහොම හරි අරකට ඉතින් කට්ටියව ගන්න ඕනනේ. අපිත් එක්ක කතා කරා. ඊළඟට ඉතින් කොහොම හරි මේ අපිත් ගියා. ඉතින් මොකද්ද මේ සීන් එක කියලා බලන්න. දැන් ත්‍රී වීල් එකෙන් ඇවිල්ලා කියනවා වාහනේ කැඩුණා මගදී. හරි. ඊට මේ අර අපේ යාළුවත් අපේ කැම්පස් එකේ එක්කෙනත් කියන යාළුවෙක් නෙවෙයි ඉතින්. මෙයාට වාහනයක් තියෙනවා වාහනේ කැඩුණා. ඒකත් අරගත්තේ ඔය Qnet කරලා ඒගොල්ලෝ Qnet එකේ හරිද ඊළඟට ඒ දවස්වල ප්‍රොෆයිල් පික් එකේ දාගෙන ඉන්නෙත් ඔය Qnet උගක් හරි කන්ෆරන්ස් එකක් තිබිච්ච එකක් හොටෙල් එකක් ඇතුලේ හරිද මේ සාමාන්‍ය ඔච්චර සල්ලි තියෙනවා නම් අඩු ගානේ තේ එකක් හරි අරන් දෙනවනේ සාමාන්‍යයෙන් සාකච්ඡාවකට ආවම අපි දැන් ඉස්කෝලේ එකට ආවත් රෝල්ස් එකක් කිරි පැකට් එකකුයි දෙනවනේ ළමයිගේ සල්ලි එකතු කරලා හරි වෙන ඉස්කෝලේකින් ආවම එහෙමවත් නැහැ ඊළඟට මේ අපි ඉතින් කැම්පස් එක ඔක්කොටම කිව්ව ගිහිල්ලා මෙන්න මෙහෙම සිද්ධියක් වුණා මොකද්ද මේක ඇත්තද එයා කිව්වනේ අර මොරටුවේ ළමයි එක්කත් සම්බන්ධයක් දෙන්න එයාලගෙනත් ඇහුවා ඒගොල්ලෝ මුකුත් දන්නේ නැහැ ඔය ආපු මුල්ම කාලේ උක හරිද ඊට පස්සේ මේ අපි ඉතින් අත්හැරියා අපිට කිව්ව කීයක් දාන්න කියලාද රුපියල් 20000ක් එක ළමයි කොහොම හරි මේ අම්මගේ මාළේ උගස් තියලා ඒකට බැඳිලා තිබුණා බලන්න කොච්චර පවුද කියලා කෙනෙක් දුප්පත්ම කෙනෙක් මේ මාළේ උගස් තියලා එයත් හරි පඬිතයි මේ කාගෙන්වත් අහන්නේ කරන්නේ ඔහේ කරනවා දේවල්. එහෙම ඕනේ නැහැ ඉතින් මිනිස්සෙක් එක දෙයක් කරලා කියලා වැරද්දක් වෙන්නේ නැහැ. එයා දන්නවනම් කියනනේ ඔබ කරන්න එපා කියලා හරි. ඊළඟට මේ කොහමද අපි නම් කරේ නැහැ අපේ කැම්පස් එකේ එයා විතරයි කොහොම හරි අහුුනේ. අර මාළේ උගස් තියපු ළමයා විතරයි. මේ කොහොම තමයි ඉතින්. හරි. අපි ලියමු එහෙනම් ඊළඟට. ටයිම් කියලා ලියන්න. ටයිම් කියලා ලියන්න. දැන් එක්සෑම් ඉවරුණාට පස්සෙත් එයි ඔයාලට. හරි? ඔය වගේ මේ ගෙදර නිකන් ඉන්න එකනේ කරමු කියලා එයි. ලියන්න වෙලාවක් දැක්වීමට. වෙලාවක් දැක්වීමට. ඊළඟට ඊය කියලා ලියලා වරහන් ඇතුළේ ලියන්න. ඊය කියලා වරහන් ඇතුළේ දාලා ඉස්සරහින් ලියන්න. වර්ෂයක් දැක්වීමට. වර්ෂයක් දැක්වීමට. හරි. හරි නේද? ලියලා ඉවරයි නේද ඔක්කොම? හරි. හරි. ඊළඟට ලියන්න වගුවක් නිර්මාණය කිරීම කියලා අලුත් මාතෘකාවක්. වගුවක් නිර්මාණය කිරීම. ඔන්නද මම ඩමි එක දෙනවා. හරි? වගුවක් නිර්මාණය කරන්න අවශ්‍ය. හරි. ඉස්සෙල්ලම ලියන්නේ මෙහෙමයි. SQL කියලා ලියන විධානයේ ආකාරය. SQL විධානයේ ආකාරය කියලා ඉරක් ඇඳගන්න. යටින් ඉරක් ඇඳගන්න. හරි.
රතු පෑනකින් හරි. ඔන්න දැන් තමයි ඒක නිකන් අර මාතෘකාව වගේ. හරි. දැන් තමයි ලියන්නේ create table කියලා ඉස්සරහින් ලියන්න වගුවේ නම. වගුවේ නම. create table කියලා ලියුව වගුවේ නම. ඊළඟට ලියන්න දැන් මේ වගුවක් හදන්නේ තීරු තියනවනේ වගුවකට තීරු අංක 1 තීරු අංක 2 තීරු අංක 3 කියලා. හරි. අපි ලියමු වගුවේ නම කියලා වරහ මෙතන ලිව්වා. මේ ඩොට් උඩ ලිව්වා. ඊළඟට ලියන්න තීරු අංක 1 මෙතන ලියන්න. තීරු අංක 1 දත්ත වර්ගය. තීරු අංක 1 දත්ත වර්ගය. ඊළඟට කමාවක් දාන්න. ඊළඟ රූල ලියන්න. තීරු අංක 2 දත්ත වර්ගය. ඊළඟට කමාවක් දාන්න. ඊළඟ රූල ලියන්න. තීරු අංක 3 දත්ත වර්ගය. ඊළඟට ඔහොම ගොඩාක් දෙන්න පුළුවන් තීරු ඕන ප්‍රමාණයක් දෙන්න පුළුවන්. ඉතින් අර ඒක නිසා අන්තිමට ලියන්න තීරුව n දත්ත වර්ගය. තීරු කීයක් තිබ්බත් කමක් නැහැ. තීරුව n දත්ත වර්ගය කියලා ලියලා වරහන වහලා කෝලන් දාන්න. තීරුව n දත්ත වර්ගය. හරි. ඊළඟට මේක එක්සැම්පල් කියලා ලියන්න. මම මේ දැන් ටයිප් කරන එක එක්සැම්පල් කියලා ලියන්න. student register number its name age. හරි. ඕකට දැන් table එකක් create කරන්න හදන ලියමු create table. student අර name කියන්නේ මොකක්ද? name කියන්නේ surname එක. ඔය column එකේ නම register number its name age කියන අර field වලට උඩට එන්නේ. අන්න ඒ ටික. එක්කෙනෙක්ගේ නමයි, එයාගේ register number එකයි, එයාගේ වයසයි ඔය හදන්න. හරි? හරි. ඊළඟට ලියමු අපරාධ ඔය මේ දන්නේ නැති මිනිස්සුත් එක්ක මැසේජ් කරලා යන්න එපා වැඩක් නැහැ. මේ කාලය ඔයාලට මේ මොනවාද මේ හරියට මේ පාඩම් කරා නම් ඒකෙන් ඔයාගේ රෑන්ක් එක හරි වැඩි වෙනවා ඒ වෙලාවේ. හරි? මේ ඒ නිසා සමහර දේවල් තියෙනවා. ඉතින් ඕන්නේ අපරාධ කියලා පස්සේ හිතේ අපරාධ මේ ටයිම් එක මම නාස්ති කරේ මේ වගේ කෙනෙක් වෙනුවෙන් කියලා. හරි. ඊළඟට ලියන්න create table student කියලා ඔන්න register number int දත්තපරූපය int. ඊළඟට s name වල දත්තපරූපය වාචා. වාචා කියන්නේ මොනවද? අක්ෂර ඇතුළත් කරන්න පුළුවන්. ඒ නමට අපි දෙමු අක්ෂර 30ක් දෙන්න පුළුවන්. හිතන්න කෙනෙක්ගේ surname එක අක්ෂර 30කින් සමන්විතයි නම් එයාට අක්ෂර 30ක දිග නමක් දෙන්න පුළුවන්. අකුරු 30ට වැඩියව දාන්න බෑයි කියන්නේ. හරි? ඊළඟට age එක දෙන්න පුළුවන් int දත්තපරූපයෙන්. int. ඊළඟට වරහන් වැහුවා. semicolon දැම්මා. හරි? මේ තියෙන්නේ තීරු නම් තීරු අංක 1 තීරු අංක 2 තීරු අංක 3 කියලා ලියාගත්තේ. මේ ඉස්සරහින් තියෙන දත්තපරූප තේරුණාද ඒක?
හරි. ඒතර එජ් එකකට දෙන්න පුළුවන්ද මාක් කර මේ පරාසයක් ඇතුළේ? නෑ. ඉන්ට් වලට දුන්නේ නෑනේ මම පරාසයක් බලන්න ගිහිල්ලා වාචා වලට සයිස් කියලා දුන්නට මෙතන මේකේ වාචා වලට සයිස් දුන්නට ඉන්ට් වලට සයිස් කියලා දුන්නද? නෑ. අන්න ඒක තමයි. හරි. ඊළඟට ඔය චා වලට සයිස් කියලා දුන්නට දැන් සමහර දේවල් වලට සයිස් කියලා දීලා නෑනේ. ඒවට සයිස් එන්නේ නෑ. සයිස් දාන්න අවශ්‍ය නෑ. හරි. හරි. එහෙනම් ඔන්න තනියෙන් හදන්න එකක් දෙනවා. පහත දක්වා ඇති වගුව නිර්මාණය කිරීමට අදාළ SQL විධානය ලියන්න. ඔන්න දැන් මේකෙන් තමයි මේක හැදුනේ. ඒක තේරුණානේ. මේ ටිකෙන් තමයි මේක හැදුනේ. පහත දක්වා ඇති වගුව නිර්මාණය කිරීමට අදාළ SQL විධානය ලියන්න. හරි. ඔන්න මම දුන්නා මේ details කියලා වගුවක් හදන්න තියෙන්නේ. ඒකට තියෙනවා index number, name එකක්. හරි. ඊළඟට age එකක්. හරි. ඔය ටික දාලා create කරන්න බලන්න table එකක්. දැන් ඉස්සෙල්ලා create table student දුන්නා වගේ ඔයාලට දෙන්න පුළුවන් create table details කියලා. අනිත් ටික තනියෙන් කරන්න බලන්න. හදලා මට WhatsApp දාන්න. පොඩ්ඩයි. index number කියලා int කියලා අරන් තියෙනවා ඔයා හොඳයි. name කියලා වාචා කියලා අරන් තියෙනවා හොඳයි. age කියලා int කියලා හදලා දෙනවා. address වාචා address int දෙනවද? මේ ඉලක්කම් වලින් දෙන්නේ. වාචා. tell telephone number චා වලින් දුන්නත් කමක් නැහැ. චා වලින් දීලා අපිට නියත අගයක් කියලා අපි දන්න නිසා ඒක විතරක් එහෙම හදන්න. ටෙලිෆෝන් කමක් නැහැ නෙමෙයි ටෙලිෆෝන් නම්බර් චා වලින්ම දෙන්න. tell කියලා ලිව්වා. එහෙම නැත්නම් ටෙලිෆෝන් නම්බර් කියලා ලියන්න ඕන එහෙමත් කමක්. tell මම දුන්නේ tell නේ. tell tell කියලා ලියලා වරහන් වරහන් නෙවෙයි චා කියලා ලියන්න. චා කියලා වරහන් ඇතුලේ 10 කියලා දෙන්න අපි දන්නවා මේක නියතයි කියලා. ඕනම ටෙලිෆෝන් නම්බර් එකක අගයන් 10යි තියෙන්නේ කියලා. හරිද? ඒක හදාගත්තා නම් හරි. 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 එහෙනම් ලබන සතියේ හම්බ වෙමු. උත්සරණයි බයි. බයි.